right time on playoffs palaweni dawase antima match ekak hariyata mama thoragattet antima match ekak wena ETX sports versus navi kandayama athara war ekai meka wela second round ekek kelimma apa bracket aniwarama devani war ekai ithin oyala pena pahala bracket ekai siddha wena de extreme early bird eliyera giilla strat eliyera giilla ithin awasanawanta mohota aniwarama Clash Champs, Chess Mac, EA, Tanaka Badino, Edekin, Eka Kanivaran, Yotana, E. Gavata, Dangapibana, Voyaking, Parajuna Kandama Teka, UG Esports Kandama, Taranga Badino, Edikoma, Superma Voyaga, Kanivarama, Maker, Mako, Alavenu, Matoragate, Aragana Endai, Unusuma Voyaga, Superma Kandam, Kapiata Rekarna, Sinti, no Klaus, no Depate, Right Tamarang, Vadikatabagin Torova, Kelim, May Voyagadapi, Dio Karam. Right time, Gaku, Avilatine, Vedicava, Putapu Gamama, Palavani attack, Hadira, Aragonavilatine, Gaku, Queen Charge, Super Dragon attack, Kevagama, Recall Spellegutina, Mix, Eke, Idinkomari, Gaku Queen of the Atkarna, Idriata Stone Samaka Pitipasantino, Elastic, Karagana, Idi, Healers of the Drop Karna, Coco Loons, Loon Negata, Tanker, Idinkomari, Coco Loon Negata Kamankana, Mines Mugutna, Idin Healers La Raxida, Evagama, Air Defense, Idinintina, Queen Tapulang Ekavinashakar, and Ida Tamatrova. ආචරාගත තාටරදීන කුයින්ට ඉතින් ගාකු ලස්සනට ප්ලේස් කරගත්තේ එයාගේ හීලර්ස් ලව ආරක්ෂා කරගෙන හැබැයි කොමාරි එක්ස්බෝ ප්‍රහාරයෙන් කෙලින්ම කුයින්ගේ හෙල්ත් එක අඩු වුණා ඒ වගේම එනම කුයින්ව ෆ්‍රීස් කරගත්තා එතනින් ෂැනිකෙන් එයාව විනාශ කරගන්න ඒ වගේම දියත් කළ ලෙවන්ඩ යන්නේ කුයින්ව කෙලින්ම මේ පැත්ත ක්ලීන් අප් කරන්න ඊට පස්සේ රිකෝල් කරලා අනිත් පැත්තත් ක්ලීන් අප් කරගෙන ඊට පස්සේ කෙලින්ම සුපර් ඩ්‍රැගන්ස් ලව ලෙවන්ඩ ප්ලෑන් කරන්නේ ටවුන් හෝල් එක හරහා ඉතින් ඒක තමයි ප්ලෑන් එක මම හිතන විදිහට ඉතින් අපි බලමු කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා කොමාරි Scarshot Vinashakar and Queen Usakaran, Expos Tegatara than a Queen, Scarshot Vinashakar of Gaman, Shanikan recall Karno, Dandagan or Queen Vegam Altapena, Ekabilina, Ether in Vinashakar and Athena, or Queen of Funnel and Palta Gaman Karanda, Kelima symmetrical base segak, symmetrical Ganaka Samana base seg at the Patamid in Kumari, Air Defense of Vinashakar of Gaman, Kelima drop Karagano, Super Dragons, Kelima multitasking Karagane. එකම ගාකුලෙන් extra healer drop කරගෙන තිනේ. ඒ වගේම stone slam එකක් එයා යවනවා super dragon නාම එකත් එක්ක. මීට කලින් අපි බැලුවා super dragon attacks විවිධාකාර තැන්වලදී. හැබැයි stone slam එකක් එක්ක මේ style එකට යවන super dragon attack එකක් අපි දැක්කේ නැහැ. ගාකුගෙන් තමයි ප්‍රථම වතාවට දකින්නේ නැහැ. ඒ වගේම ඉදිරියට ගමන් කරනවා super dragons ලා grand one ability gone කරලා දෙනවා. Right එක මනම් mine එක වෙලා දෙනවා healer කෙනෙක්ට mine එක ගිලවා දෙනවා super dragons ලාට. ඒ වගේම ඉදිරියට ගමන් කරනවා කට්ටියම කෙලින්ම Kingsman ගේ බේස් එකට එරවවිලා තියෙනවා නායකයාගේ බේස් එකට එරව නායකයාවිලා තියෙන කණ්ඩායම් දෙකේම ඉතින් කොමාරි ඉදිරියට ගමන් කරනවා සුපර් ඩ්‍රැගන්ස් ලා කුයින් තාමත් හොඳ හෙල්ත් එකේ ඉන්නවා කුයින් ගේ ඇබිලිටි එක භාවිත කරන්න සිද්ධ වෙලා තියෙනවා කොමාරි කුයින් ඉදිරියට ගමන් කළා සුපර් ඩ්‍රැගන් කෙලින්ම ස්කැටර් ෂොට් එක එතනින් විනාශ කරන්න උත්සාහ කරා හැබැයි ස්කැටර් ෂොට් එක ඩ්‍රොප් වුණේ නැහැ දැන් කුයින් ගේ පැත්තට ටාගට් කරනවා ස්කැටර් ෂොට් එක කොමාරි සුපර් ඩ්‍රැගන්ස් ලා මැදින් වැළව කරගෙන දීලා තියෙනවා කොමාරි කිං ඔ ඩ්‍රොප් කරගන්න දැන් අවසානයේදී රොයල් චැම්පියන් ඉන්නවා ඩ්‍රොප් කරගන්න ඊට තමතරව Phoenix Rage Spell Tiger විනාශ කරන්න උත්සාහ කරන Queen Komari manage කරගත්තා Scatter Shot විනාශ කරන්න ඊට තමතර Expo compartment එක දැන් Queen අතුල් වෙන්න යන්නේ Komari Royal Champion drop කරගෙන තියෙන පාඩක් පේන්නේ Royal Champion දැන් distract වෙලා ඉන්නේ Skeleton Traps Wire එකට dig ඉන්නවා එතන minion කෙනෙක් ඉන්නවා support එකට Komari Royal Champion දැන් යනවා ඉදිරියට dig stun කරනවා Wizard Tiger King ability con කරලා දෙනවා මේ පැත්තේ ඉතින් Queen යන අන්තිම compartment එකට Queen ability එක නැහැ හැබැයි Queen superම job back කරගනවා එම poison spell එක තවමත් ඉතුරුයි poison spell එක drop කරගන්න සිද්ධ වෙලා නැහැ ඉතින් ඒකත් ස්වැක් කරගන්න පුළුවන් හැබැයි ස්කෙලන් ට්‍රැප්ස් වලට දැන් යාලා ඩ්‍රොප් කරන්න පුළුවන් රයිට් ඒ විදිහට ඩ්‍රොප් කරගෙන තියෙන කොමාරි ඉදිරිය ගමන් කරනවා රොයල් චැම්පියන් ඩිගිසන් කරනවා මොල්ලෙත් එක සාර්ථකව විනාශ වෙනවා ටෙස්ලාට ආග මේ පැත්තෙන් හැන්ඩල් කරනවා ක්වීන් රොයල් චැම්පියන් ඇබිලිටි කෝන් කරා ලස්සනටම 3 ස්ටාර් එකට ගෙනාවා ඒ ඇටැක් එක ඉතින් පුදපු ගමන්ම 3 ස්ටාර් එකක් ET එක්ස්පෝර්ට්ස් කණ්ඩායමට එරෙව දැන් අපි බලමු ඊළඟ ඇටැක් එක Right time on a Sinti, Avila Dine Vedi Kavada, Genala Dine Kenim Hoglas, that this Hatara Dine attack. Idi Sinti Koma make a deploy and a Gilapi Balamo Yagamata, the Shapi Balan Sinti, Devani Voica, make it in Komari Skeleton to drop Karagana, Kelima Clan Castle like a Molotaka target, Kerla, Edega Vinasa Karanapulan, Anivara, Sinti, a meet a Vadi Sinti Karan Vinasa and Vinasa and Apitakalatina, Skeleton, Swelling Evagama Hoglasla. This Hatara Denek Hero Diver Keke Vagema, a mine again a Karagana Villatino, mine again a Tani Maraganene, Avasane the Quarry Madding, building Nakwagi, Hisula Tibunot, Itruvela, eating Eka, Vinashakaraganda, the Mina Vandapula, Mina, Lacey Metoda, Walls Harayan Nena, Walls Yattingilla, Kelima Vinashakan, the Egalama, mine again a Karaganene, Kodak attacks Veladi, eating Komari.
Queen dive කරන මේ පැත්තෙන් කොළම් කෙනෙක් rank කළා king dive කරන්න යන කෙලිම town hall එකට කලින් අපි බලපු boy එකේ සින්තිගේ hog ride attack එක කෙලින්ම distract වුනේ king miss කරපු හිඳයි town hall එක හැබැයි මේ අවස්ථාවේදී king එම කරන එක නැහැ කියලා මම හිතනවා ඉතින් කොහොමද අපි බලමු මොකද මෙතන සිද්ධ වෙන්නේ කියලා කොමාරි king උත්සාහ කරනවා එතනින් town hall විනාශ කර ගන්න right එ මනන් town hall drop down වෙන්න යන්නේ right සාර්ථකම town hall drop down වෙන town poison එකට දැන් ඉර වෙලා ඉන්නේ king ව king හැබැයි අවදි වෙනවා phoenix ගෙන් X-Boy විනාශ කරගන්න පුළුවන් වුණොත් අනිවාර්යෙන්ම වාසි X-Boy විනාශ කරගන්න හැකියාවක් ලැබෙයිද කියලා කත් අපි බලමු කොමාරි flame fling එකට ආගට් කරනවා මෝටා එක flame fling එකේ ඊට වැඩි වැලුවක් ගන්න තිබුණා කොමාරි X-Boy එකට ආගට් කරනවා මෝටා එකට ආගට් කරනවා flame fling එක pop වෙනවා කෙලින්ම යටි කෙනෙක් එළියට ආවිලා තියෙනේ electro titan කෙනෙක් එක ඊට තමතන hog rider arm එක deploy කරගෙන තියෙනේ grand vulnerability එක cover කරනවා සම්පූර්ණයම rage spell tower එක හරහා ගමන් කරන්න කට්ටිය rage jack air drop කරගන්න ඕල්ඩ පේනවා එකම එක heal එක ගෙනලා තියෙන ඉතින් මම කල්නොත් මේ fact එක කියලා තිබුණා විවිධාකාර වලදී ඉතින් කොමාරි සින්දිගේ හොග් ආමියක සම්පූර්ණ ඉදිරියට ගමන් කරලා රේජ් ස්පෙල් තව එකකින් රේජ් වෙලා තිබ්බ මල්ටිලයිට් ඉන්ෆෝන්ස් දෙකම ලේසියෙන් ස්නැච් කරගෙන තියෙන ඒ වගේම හොගඩස සම්පූර්ණම ඩේන්ජර් ඒරියා එකේ පවු කරගෙන දැන් එන්නේ අන්තිම එක්ස් බෝ එක කරා ටොනඩෝ ට්‍රැප් එකට ආව වෙනවා හැබැයි දැන් අවසානයේදී එයාලා කර කල යුතු විනාශය අනිවාර්යෙන් කරලා දීලායි තියෙන්නේ ඉතින් අන්තිම එක්ස් බෝ එක විනාශ කරගන්න හොගඩසලා ඒ වගේම සැනසුම් සුසුමක් හෙලනවා සින්දි ඒ අවස්ථාවේදී ඉතින් රොයල් චැම්පියන් දැන් ගමන් කරනවා ඒ පැත්තට ස්කැලෂොට් එක ස්ටන් කරා ඩිගි කිසිම ගැටලුවක් නැතුව තප්පර 40 ගානක් තියදී එම්පිරිම 3 ස්ටාර් එකක් ස්කෝ කරනවා එල්ල කිරි වගේ සින්දි හොග් රයිඩර් එකත් මාස් හොග් ඇටැක් එකකින් රයිට් එමන ස්ටාර්ස් අවිලා තියෙන වේදිකාව මේ අවස්ථාවේදී ස්ටාර්ස් අනිවාර්යයෙන්ම ගේන්නේ ඉතින් ඔයාලා දන්නවා බ්ලිසර්ඩ් එක එමන නැත්නම් සුපර් ජම්ප් ලින් පැක් ඉතින් මෙතනදී තෝරගෙන ඉලා තියෙන බ්ලිසර්ඩ් එක අනිවාර්යයෙන්ම ඉතින් කොමාරි කණ්ඩම් දෙකම තරු 3යි 3යි ප්‍රතිශතය එක සමානයි කාලයෙන් ඉදිරියෙන් ඉන්නේ කෙලින්ම ET exports කණ්ඩායම ඒ සින්දිගේ hog master රී එක mastery එක හේතුවෙන් ඉතින් අනිවාර්යයෙන්ම යාලා කාලයෙන් ඉදිරියෙන් ඉන්නේ ඉතින් කොමාරි සුපර් මිනස දෙනක යාලා තියෙන CC එකෙන් lava hounds දෙකුත් super loons දෙක super balloons දෙකුත් යාලා තියෙන rock loons දෙකුත් එළියට invisible spell drop කරගෙන තියෙන stars right එකම නම් invisible super minion attack එකක් ඒ වගේම එනම CC එකෙන් ආව super minions ලා දෙන්නේ ඉතින් කොමාරි එයාට දැනෙලා තියෙනවද කොහෙද සුපර් මිනියන්ස් ඇතුලෙන් එන්නේ කියලා එම නැත්නම් මේ බේස් එක හදපු කෙනාට දැනලා තියෙනවා කෙලිම ස්ටාර්ස් එන්නේ සුපර් මිනියන් ඇටැක් එකක් අරගෙන කියලා ඉතින් කොහොමරි සුපර් මිනියන්ස් ඇතුලෙන් වැලුවක් ගන්න උත්සාහ කරන්නේ කොහොමරි සුපර් මිනියන්ස් වල ඉන්විසිබල් ස්පෙල්ස් තව දුරටත් නැහැ හැබැයි එයාලා අවශ්‍ය කරන විදිහට ටවුන් හෝල් එක එතනින් විනාශ කරලා දුන්නා යම් කිසි තව බිල්ඩින්ග්ස් කීපයකට එතන විනාශ කරලා ඉතින් අනිවාර්යෙන් වාසියක් කියලා කියන්න පුළුවන් ඒ වගේම ග්‍රෑන්ඩ් ඕන ඇබිලිටි එක ඒකට භාවිත කරගත්තා ඉතින් මම හැමදාම කියනවා ස්ටාර්ස් එන්නේ බ්ලිසර්ඩ් අරගෙන කියලා ඉතින් ඒක එයාට තේරිලා ලොකෝයිද ඉතින් අද සුපර් මිනියන්ස් ලා ගැනලා තියෙන රයිට් එකම නම් ස්ටාර්ස්ට තේරිලා තියෙනවා ස්ටාර්ස් අපේ channel එක බලනවා ලොකෝයිද කොහොමරි කුයින් ඉදිරියට ගමන් කරනවා කුයින් ඇබිලිටි කවුන් කරගන්න පුළුවන් ඒ වගේම යුනිකෝන් ලස්සනම රිකවර් කරලා දෙනවා කුයින්ව ඒ වගේම එනමකින් ඉන්නවා මග රැකගෙන බලාගෙන මල්ටිලයිට් ඉන්ෆෝ එකකුත් තියෙනවා එතනින් බලාගෙන කොහොමරි කිංව මල්ටිලයිට් ඉන්ෆෝ එක ඩිස්ට්‍රැක් කරන්න දාගෙන තියෙන්නේ එයාගේ කිංව සමග අයිස් කොලම් කෙනෙක් ඒ වගේම කිං ගමන් එයාගේ කුයින් ගමන් කරනවා ඉදිරියට දැන් ගෝෂන් රජ විනාශ කළා කුයින්ට පුළුවන් ලස්සනටම එතනින් විනාශයක් කරන්න කෙලිම මල්ටිලයිට් ඉන්ෆෝ එක ටෙස්ට් ආයකුත් පොප් වෙලා තියෙන කිංග ඇබිලිටි කෝන් කරලා දෙනවා අයිස් කොලම් දැන් විනාශ වෙලා තියෙන ලස්සන මල්ටිලයිට් ඉන්ෆෝ එක ඩ්‍රොප් වෙනවා එතනදී ඉතින් කිං අන්දොස් වෙලා වගේ කැරකෙනවා එතන එයාගේ ඇබිලිටි කෝන් කරාම කිං ඔයාලා දන්නවා ඇබිලිටි කෝන් කරාම කොහෙටද යන්නේ කියලා දඟලලම එයාගේ ඒ ඇබිලිටි එකෙන් සමහරක් කියලා හරියට ප්‍රයෝජනක් ගන්නෙ නැහැ කොමාරි කිං එතනින් වැලුවක් ගන්න අතරතුරදී කුයින් දා රින් ගන්න යන කෙලිම එක්ස්බෝ කම්පාර්ට්මන්ට් එකට. ඒ අතරතුරදී හේ ස්පෙල් එක සමග ලාලෝක දියත් කරගන්න යන්නේ උඩින් ෆ්‍රීස් කරගෙන දින කෙලිම ස්කැල ෂොට් එක. ස්කැල ෂොට් එක වාර්තා කරනවා රොයල් චැම්පියන් බැලන්ස් කීපයක් ඒ වගේම මෙතනින් රේජ් බෙල්ට් එක ඇක්ටිවේට් වුණාට රේජ් බෙල්ට් එකෙන් කෙලිම කිසිම පළක් නැත. රේජ් බෙල්ට් එක අවට තියෙන ඩිෆෙන්සස් ඔක්කොම විනාශයි. මේ එක්ස්බෝ එක ඇරෙන්ඩ ඒ වගේම ඒක ෆ්‍රීස් කරගන්න මොළෙත් එක්ක කුයින් වාර්තා කරනවා එතනට ඒ වගේම කුයින් ඩයිව් එක කුයින්ට හීලස්ලා නැතුවත් කුයින් අවිලා තියෙන ඒ දක්වා ඒ වගේම දැනොයි කුයින්ගේ ඇබිලිටි ඔන් කරන්නේ ඒ වගේම කෙමෙන් කතාවෙන් ඔයාලට පේනවා බේස් එක සම්පූර්ණයම ඩිමොලිෂ් කරලා තියෙන ස්ටාර්ස් මේ අවස්ථාවේදී ඉතින් කොහොමරි කෙමෙන් හිමින් අවසානයේදී ලස්සනම 3 ස්ටාර් එකක් ස්කෝ කරනවා ස්ටාර්ස් ඉතින් ඔකට තමයි කියන්නේ ඉතින් ස්ටාර්ස් අනිවාර්යම වැදකරුවෙක් කියලා ඉතින් කොහොමරි ලාවා හවුන් කෙනෙක් කේම්පිරින් මේනවා පොප් නොවි අන්තිම ගෝල් ස්ටෝරජ් එක රයිට් එම නම් මාස්ටර් ක්ලාස් ඇටැක් එකක් ස්ටාර්ස් ගෙන් රයිට් එම නම් එරියම් මෙන්නේ වේදිකාවට මේ අවස්ථාවේදී බැටල් බිම් පැද්දියත් කරලා යවනවා කෙලින්ම ඒ වගේම එරියම් ඉතින් හැමදාම පරිදි සාසු වගේම තමයි එයත් කෙලින්ම සුපාජ බිම් පැක් ගෙනලා තියෙන ඉතින් කොමාරි පතිත කරනවා කෙලින්ම බම් ටවර් එක ළඟින් කෙලින්ම ක්ලෑන් කාසල් එක උඩින් වගේ ඒ වගේම ක්ලෝන් කරගෙන තියෙන්නේ ඉන්විසිබිලිටි ස්පෙල්ස් රේ ස්පෙල්ස් දාගෙන තියෙන්නේ
සුපරිනම් වැලුවක් ගන්න පුළුවන් තැනකින් පරිත කරගෙන තියෙන ටවුන් වලටත් මදක් එහා පැත්තෙන් තියෙන ඉතින් ඒක හින්දා ටවුන් පොසිෂන් එකනොත් බාධාවක් නැහැ හැබැයි කොහමද ටවුන් වලකට චේන් කරන්න පුළුවන් වේද කියන එක මෙතන තියෙන ගැටලුව සුපර් ආචර්ස් ලා මොකද කියනවා ටවුන් වලක ළඟ කිසිම බිල්ඩින් නැහැ ඒ වගේම එයාලා ඉන්නේ ඉතාමත් මේ පැත්තට වෙන්න ඉතින් ටවුන් වලක විනාශ කරන්නේ නැහැ සුපර් ආචර්ස් ලා ඉතින් කොමාරි ඔන්න තියෙනවා පළවෙනි ගැටලුව හැබැයි මේ පැත්තේ කම්පාර්ට්මන්ට්ස් තුනක්ම එහෙම් පිටින්ම සම්පූර්ණයෙන්ම සුද්ධ කරලා තියෙන්නේ ටවුන් වලක ඇරෙන්ඩ එහා බලන්න ටවුන් වලක අපත දෙන එක්ස්බෝ එකත් විනාශ කරන දෙන හැබැයි ටවුන් වල විනාශ කරන්න ලැබිලා නැහැ. ඉතින් කොමාරි ලාවා හවුන්ඩ් කෙනෙක් සමග රොකට් ලූන්ස් දැන් බලාගෙන ඉන්නවා. කවුරු හරි බරෙල්ලා කියලා එළියට ඉතින් කොමාරි ඉලෙක්ට්‍රෝ ටයිටන් කෙනෙක්ව ඩ්‍රොප් කරා. ලේසියෙන් ඒක විනාශ කරන්න පුළුවන්. ඉතින් එරියම්ට තියෙන්නේ දැන් පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් කරලා ටවුන් වලක විනාශ කරගෙන යාගේ ලාලෝක පාත් කරන්න බේස් එක හරහා. හැබැයි කොමාරි පොයිසන් ස්පෙල් ටව එකක් ඇතන තියෙනවා. ටවුන් වලක ටවුන් ඔවර් එක ඇක්ටිවේට් වෙලා තියෙන ටවුන් වල බීම් එක තියෙනවා. ඒ වගේම ස්පෙල් ස්ලොට් එක දියාවලා බැලු සම්පූර්ණම ස්පෙල් ස්ලොට් එක හිස් ඉතින් මම කලින් වෝයගේ ට්‍රයිබ් ගේමින් වෝයක ඔයාලා පැහැදිලි කරා පීකැස්ට්‍රෝගේ ඇටැක් එකත් එක්ක ඉතින් රිස්කිම ඇටැක් එකක් සාර්ථකුණුත් සාර්ථකයි අසාර්ථකුණුත් අති අසාර්ථක ඇටැක් එකක් තමයි සුපර් ආචර් බ්ලිම්ප් ඇටැක් එක ඉතින් කොමාරි රිස්ක් එක ඔයාලගේ අතේ කරනවා නම් කරලා බලන්න ඉතින් මේ වගේ තැනක් ආවුත් අනිවාර්යෙන් ගැටලුවට මුහුණ දෙන්න පුළුවන් හැබැයි කොමාරි එරියම්ගේ කුයින් වාර්තා කරන්න යන්නේ ටවුන් හෝල් එක ළඟ තමයි ඉතින් කොමාරි ඉලෙක්ට්‍රෝ ටයිනන් දැනට ටෑන්ක් කරනවා වගේම ටවුන් හෝල් බීම් එක වදිනවා පොයිසන් ස්පෙල් ටාගේ පැත්තට ඇක්ටිවේට් වෙලා තියෙනේ කුයින්ට පුළුවන් වෙයිද ස්නැච් කරගන්න කිසිම ස්පෙල් එකක් නැහැ කුයින් ඇබිලිටි එක භාවිත කරගන්න පුළුවන් රයිට් එමනම් කුයින් ඇබිලිටි එක යූස් කරගන්නවා එතනදී ටවුන් හෝල් විනාශ කරන්න රයිට් ලස්සනම ස්නැච් කරනවා ටවුන් හෝල් වල රයිට් ටවුන් හෝල් ඩ්‍රොප් ඩවුන් වල ලස්සනම එරියම් ටෙක්නිකලි යවුවා කුයින් එතනදී ඉතින් කොමාරි කුයින් තාම ජීවතුන අතරේ නෝ කුයින්ට තව දුරට වැලුවක් ගන්න පුළුවන් එතනින් යම් කිසි පර්සන්ටේජ් එකක් ඒ වගේම රොයල් චැම්පියන් ඇබිලිටි එක ඔන් කරලා දෙනවා එතනින් එනමි කුයින් ගෞඩින් අයිස් හවුන් පොප් වෙනවා එනමි කුයින් විනාශ කර ගන්නවා ලේසියෙන්ම ඒ වගේම බැලුන්ස් ටික ටොරන්ටෝ ට්‍රැප් එකට අහු වෙලා තියෙන්නේ අවසානයේදී බැලුවක් ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම ඉදිරියට ගමන් කරනවා බැලුන්ස් විශාල පොකුරක් ඉතින් මයින්ස් මොනාරි පොප් වුණොත් ජීවිත ගතාම ඉවරයි හැබැයි පේන විදියට මයින්ස් ඔක්කොම දරනම පොප් වෙලා තියෙන්නේ නෑ මයින්ස් කීපර් පොප් වෙනවා ඒ වගේම මල්ටි ටාර්ගට් ඉන්ෆෝ එක රයිට් බේබි ටාගන් ස්නැච් කරලා දෙනවා මල්ටි ටාර්ගට් එකම එහෙමනම් එවියම් ෆේල් වෙච්ච බ්ලිම්ප් එකත් ලස්සන්ටම ගොඩ දාලා 100% ස්කෝ කරනවා කෙලින්ම ලාලෝ පෝෂන් එකෙන් රයිට් එමනම් ඊළඟට වේදිකාවට වාර්තා කරන්නේ කොමා කුන් ඉතින් කොමා කුන් අනිවාර්යම කුයින් චාර්ජ් මාස් හොග්‍රඩ් ඇටැක් එක ගැන තියෙන ඊටත් අමතර එවියම්ගේ ඇටැක් එක ලස්සන රිකවරි එකක් ඉතින් ඒ වගේම ඔයාලට පේනවා කණ්ඩායම් දෙකම කරට කර සරණ ගෙදිලා ඉන්නේ වෝ ඇටැක්ස් 4යි ඒ වගේම ස්ටාර්ස් 6යි සුපිරිම වෝ එකක් අනිවාර්යම සුපිරිම කණ්ඩායම් දෙකක් අපේ ෆේවරිට්ම කණ්ඩායම් දෙක කියලා කියන්නත් පුළුවන් අපි විතරක් නෙමෙයි මුළු ලෝකෙම ක්ලෑෂ් ඔෆ් ක්ලෑන්ස් රසි ගේන් ගෙදින් කොමාරි සීසි ගලුව වෙලා තියෙන ආචර්ස්ලා ඒ වගේම අයිස් කොලම්ස් ලාවිලා තියෙන කුයින්ට අනිවාර්ය වදයක් කරනවා ඒ වගේම කොමා කුන් ගැන දෙයක් කියනවා කොමා කුන්ගේ දැනට මම දැකපු හැම ඇටැක් එකම කුයින් චාර්ජ් ඒ වගේම යාගේ ඇටැක් රේට් එක සාමාන්‍යයෙන් 60% 40% වගේ තියෙන්නේ 60% සාර්ථකයි එයාගම 40% අසාර්ථක වෙලා තියෙනවා කුයින් චාර්ජස් ඉතින් කොමාරි ආජගෙන ඩ්‍රොප් කරගන්න පහලින් කුයින් ඉදිරියට ගමන් කරන්න යන්නේ කෙලිම ටවුන් හෝල් එකට බ්ලිම්ප් එක ඩ්‍රොප් කරන දෙන දකුණු පැත්තේ කෝණකින් කියන්න බෑ මැදින් දකුණු පැත්ත ෆනල් කරලා කුයින්ව තවදුරටත් පුෂ් කරන්න ටවුන් වල පැත්තට ඉතින් කොමාරි කුයින් ගමන් කරන්න අවශ්‍ය කරන තැනට කොකොලුන්නක් ගමන් කරන මයින්ස් වෙනවා කියලා සර්ච් කරමින් මයින්න පොප් වෙනවා රයිට් එමනම් කොකොනට් ලූන් එක අතිසාර්ථකයි ඉතින් කොමාරි දෙවැනි කොකොලුන්නත් ඉදිරිය ගමන් කරනවා රේජ් කරගනවා කුණ සහීලස්ලව කොකොලුන්නේ ලස්සනම ගමන් කරනවා දැනන මයින්ස් මොකුත් නැහැ ඒ තීරුව දිගේ දැන් කොකොලුන් එක තවමත් ලස්සන පාවෙලා යනවා කොකොලුන් එක ඉතින් කොමාරි කුයින් අතුරන ටවුන් කම්පාර්ට්මන්ට් එක ග්‍රෑන්ඩ් මොනෝ ස්ටැචුව එක තාකටලා දෙන කොකොලුන් එකට අද කුයින්ටද කොමාරි ග්‍රෑන්ඩ් මොනෝ ස්ටැචුව එක ඉවරයි ඉතින් කෙලින්ම හෙඩ් අඬගෙන ඩ්‍රොප් කරනවා එනමි කිංව හෑන්ඩල් කරගන්න ටවුන් වල තවමත් ඇක්ටිවේට් වෙලා නැහැ කොමාරි කුයින් චාර්ජෙන් සම්පූර්ණයෙන්ම ටවුන් වල විනාශ කරගෙන හොග් රයිඩ ආමි එක ඩ්‍රොප් කරන්න යාගේ ප්ලෑන් එක අපි බලමු කොයින්ද යා ඩ්‍රොප් කරගන්නේ කියලා කොමාරි කිංව පාලින් ඩ්‍රොප් කරා ඩ්‍රොප් කරපු ගමන් ටෙස්ලා ෆාම් එක රයිට් එකම හොග් ආමි එක මේ කොනෙන් තොරගෙන තියෙන අතුරට යවන්න ඉතින් හරියට ෆනල් එක සිද්ධ වෙලා තියෙනවද කියලා ඇහුවොත් අනිවාර්යයෙන්ම මදි ඉතින් කිංව තව පොඩ වැඩ කරන්න දීලම හොගඩස් ලා ඩ්‍රොප් කරනවා හොගඩස් ලා කෙලින්ම බේස් එක අතුරට ගමන් කරනවා එක තීරුවක් දිගේ හැබැයි කොමාරි කිංගේ ඇබිලිටි ගෝන් කරලා එතන වැලුවක් ගන්න ටිකට කොමාරි ඒ පැතර හොගරස්ලා ටිකක් කැඩුනා ඉතින් කොමාරි හොග් මාෆියා එකක් ගමන් කරන බේස් එක අර ග්‍රෑන්ඩ් මොඩර්න් ඇබිලිටි ගෝන් කරලා දුන්නට දැන් රේස් පෙල්ටාව එකට මුණ දෙන්න යන්නේ හොග් රයිඩර්ස්ලා හැබැයි බලාගෙන ඉඳි හොගරස්ලා එතනින් ඩ්‍රොප් ඩවුන් වෙනවා ඒ ගමම එළියනොත් හොග් රයිඩර්ස්ලා කීප දෙනෙක් වැලුවක් අරගෙන දෙනවා ඉතින් කොමාරි රොයල් චැම්පියන් ඉන්නවා එතන මික්ස් එකේ රොයල් චැම්පියන් ඇබිලිටි ගෙහෙම මිතුරුයි ඒ වගේම කොමගුන්ගේ කුයින් චාර්ජ් එක ඉතාමත් සාර්ථකයි කියලා කියන්න පුළුවන් කුයින් ගැබ්‍රියෙල් එක දැන යොන් කරලා දෙන්නේ වගේම රොයල් චැම්පියන් තාමත් ඉදිරුයි ඒ වගේම ඒ ඇටැක් එක ස්මූත්ලි එයා 3 ස්ටාර් එකකට ගේන්ඩයි සැරසෙන්නේ ඒ වගේම කොමා කුන්
සනසුම් සුසුම් හෙලනවා ඒ වගේම එයාගේ මූණ තියෙනවා පොඩි ප්ලසන්ට් පෙනුමක් නිකන් රයිට් ඉතින් දැක්කනේ මලත් පුළුවන් වැඩේ කරන්න කියලා ඉතින් කොහමද ලස්සන හොග් මාස්ටර් එකක් කොමකුන්ගෙන් දැන් අපි බලමු ඊළඟ ඇටැක් එක Right, man. Three stars, Peter. Three stars, Kingsman. I will let in a Vedika. What a Nike ETX sports condemning it. Nike Gaku three star again. Our Kingsman, Anivan three star again. On a game, Eagi, a favorite attack again. Electro Titan attack again. Athena Electro Titan smash. Ega flame finger drop. Karana town hall. Legada Electro Titan slot. The at Karana Kelima. Pena Vidiata, Metina, Rage Pel Taveka, Multi Titan Fonakasa, Enemy Royal Champion in Harientama, Evane, Anivara, with the Mara Kikala Penna to the Anna Mayavilla. Clean feed them at Labilla Tina, I think Omari. All other streamers of Vishal Pamana Kotulaino, Evagama Mevage, championship level tournaments validi, main tournaments validi, up at a clan already under, Avasare Dene Nam, go again on a Vishesha basis, Mevage basis, Samaraka, Kopi Karagano, Evagama Horavada Siduena, streamers lagi, up his sign up well, stream Karande Annamachaga, getting Samarakaya. එක ක්ලෑන් එකකට එකතු වෙලා අනිත් ක්ලෑන් එකකට දත්ත සපයනවා මේ බේස් එක මෙමය තියෙන්නේ ඒ වගේ දේවල් සපයනවා ඉතින් කොමාරි ඒවා සම්පූර්ණයෙන්ම නීති විරෝධී දේවල් ඒ වගේ දේවල් නීති විරෝධී විතරක් නෙමෙයි කිසිම ලොජික් එකක් නැති අසාධාරණ දේවල් ඉතින් අපි ස්ට්‍රීම කෙනෙක් කැලේට සයින් වෙද්දි එහෙම දේවල් කරන්නේ නැහැ අපිට ඕනේ පොදු වෝ එක ලස්සන සුපිරි වෝ එක ඉතින් කොමාරි අතොල්ල ගමන් කරන සම්පූර්ණ ආමේකම ජම්ස් වෙලා ප්ලේස් කරන දෙන ඉගලාර එක උඩින් ෆ්ලේම් ෆ්‍රිගා ඩ්‍රොප් කරන තියෙන ටවුන් වල එක පැත්තෙන් ඉතින් කොමාරි Molly Tetagatano, Epatra, Ice Columns, Lightning Inno, Elia Davila, Enemy CC, Eking, Evagam, Jams, Velagaradina, King, Ability Gatheka, Evagam, Flame Fling, Elasam Tagatana, Town Hall, like a reading comari, Queen Thomas Pilipassing in a Queen Jams Velagaragana, Grand One Ethering Irevela in a Molly Tekara, Comari, Queen Caragilano, Town Lepatra, Queen Koyame, Gaman Karandahadan, Nemea Stavi, Flame Fling at Baradilatina, Town Hall, like a Queen Madding Valuaga, Ganda have a Queen Kiana, Namatana, Town Lavinasagranda, A Mata Town Lavinasagranda, then in Attegel, I think over a minor Cavalavadino Ethani, Kogoluns and Drop Karaganda, Sampurna Queen, Ethan Tavila Hiraveno, then Town of Poison Garagaman Karanda Tone, Queen, Anna Vasha Patagara Gaman Kare, A Genegama Metanina Gatlo Evagema, Molly Tegan, Dang Hilasla Vinasola, Yano, I think over a three star with a three stars kill him. Nike Kingsman ගේ attack එකෙන් නැතරම නැති වෙන්න යන්නේ Queen එයාගේ කැමති මම යන්නේ මේ පැත්තට කියලා හිතලා ඒ පැත්තෙන් යන්න තෝරගත්තා Queen එන්න ඕනේ jumps වෙලා ගත්තරන් King ආපු තැනට ආව නම් එයාට ලස්සන තමයි එතනින් value එක ගන්න තිබුණා flame fling එකෙන් එලියට එන කට්ටියට ඉතුරු value එක ගන්න තිබුණා සම්පූර්ණයෙන්ම මේ attack එක නැතරම නැති කරලා දානවා Kingsman ගේ Queen මේ අවස්ථාවේදී ඉතින් කොහමද අවසනවන්ත සිදුවීමක් පළවෙනි Two stagger score කරනවා කියන්නේ ඉතින් අනිවාර්යෙන් දුක්බර සිදුවීමක්. ඉතින් ඕනම කණ්ඩායමක මේ වගේ දේවල් අපි දකිනවා. ඉතින් පළවෙනි two stagger කැලිම නායකයා විසින් මේම score කරන්න ලැබීම ඉතින් දුක්බර සිදුවීමක් අනිවාර්යෙන්. හැබැයි තාමත් මේ වෝ එක ඉවර නැහැ. තව attacks තියෙනවා. කීපයක් අපිට බලන්න. කීපයක් කියන්නේ තව attacks තියෙනවා. විශාල ප්‍රමාණයක් අපිට බලන්න. විශාල වෙනසක් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා බොදුරට. Right එමනම් අපි බලමු ඊළඟ attack එකේ Navi කණ්ඩායම. මේ පීඩනය රඳවයිද? එහෙම නැත්නම් ඒ පීඩනයෙන් යාලා පහලට යයිද කියලා. Right then, Kasuma will attain a Vedika. Apideka e voyaka, pilot tournament take Kasuma get attacked at the Vecchia, Desa, Gaku get attacked at the Vecchia day. Have I? Gaku make a clutch with the other three stagger Karaganava, Lassana, Evagama, Kasuma, Mavastaviri, three stagger Skokaraide, Kena, Saketama, Apidatine, Balanda, I think Omari, perfect streak, Kanivarama, three star streak, Idiragaman Karaganava, Kingsman, a streak, a breaker, ID exports Kandama Pathing. හැබැයි කසුමා එක බ්‍රේක්ඩවුන් කරයිද නැත්නම් කසුමා එක රඳව ගනීද ඒක තමයි මෙතන තියෙන ගැටලුව හෝ බලාපොරොත්තු කියලා කියන්නත් පුළුවන් ඉතින් කොහමද ෆ්ලේම් ෆින්ගර් ඩ්‍රොප් කරන දින මේ පැත්ත කෝණකින් කුයින්ව චාර්ජ් කරන්න නැහැ කෙලිම ටවුන් එක ඇතුළට එනමකින් විනාශ කරගන්නවා මල්ටි ටාටින් ෆෝන එක විනාශයි රේජ් එක ඩ්‍රොප් කරගන්නවා ඉන්විස් කරගන්නවා කුයින්ව ඊට තමයි ටෙස්ලා ටවර්ස් දෙයක් පොප් වෙලා තියෙන ඉන්විස් කර ගැනීමෙන් කෙලින්ම මේ පැත්තට එනවා ස්කෙලටන් ට්‍රැප්ස් වගේක් ඒ වගේම ඒ ටික ඇවිල්ලා ෆ්ලේම් ෆින්ගර් වදයක් වෙලා තියෙන ෆ්ලේම් ෆින්ගර් එකට වදයක් වුණා රයිට් ආචර්ස්ලා දෙන්නේ සමග Wizard can drop kara freeze karagano kelima mota eka mota prare lakuna kelima flame fling eka flame fling e beragano kelima freeze spell ak upakaren komari queen dang town le patra yannona habai komari queen dang eliyata avilla thiyena komari queen na dang aaye karakola athuruda yawanda king wada yana funnel ak karagannwa kasuma super madire queen charge kenek ithin ee api dakke eyaage fail wetcha attack ege eya queen gen waddi yamak dak karanda giya queen wa ithama thathakin place karala කරකවල කොයින් වගේ ඉඳ හැදුවේ ටවුන් වලට ඇතුළට හැබැයි මෙතනදී එච්චර දුර පාතින්නේ නැහැ කෙලින්ම කොයින් දෙන්න පුළුවන් ටවුන් වලට පැත්තට හැබැයි තාමත් කොයින් ඇවිල්ලා නැහැ කිංග්ස්මන් ගේ කොයින් ක්‍රියාත්මක වෙච්ච ආකාරය අපි දැකලා තියෙනවා මීට දැක්ක මීට කලින්
mother motor calling it in Gomari. Queen then engage on a last summer town or enemy CC at Luavena. Erastavi, the Mavagam, queen distracted on the neck. Kelima town of Vinasa Karma. Right, I'm an Aetaro secure, did in flame fling and my pattern pop up. Flame fling and Tautura value a gun that the Muna Becomari, Mota Prada Lacuna, flame fling. Eating. Queen Alcana last summer, Etana enemy CC ega, Ida Tamatra, Molita, Yelaga, Pribasantina, Daroma defenses take up, Pasha and eating Gomari. Royal Chairman Rob Kerrigan, Royal Chairman Athani, Mulim Mamuna Denda Velatine, Kelima Skeleton Traps Keeper, Vagama Quinta, Idredanda, Ida Salsa di Latina, Free Spell Legutina, Drop Karaganda, Grand Mon Ability, Kalgana, Sampurna Army, Eka, Vagama, Kamaget Nakasuma Penda, eating a mockery, I get technical difficulty, Aquendati, Ida Tamadora, Idregaman Kerno, Grand Warden, Balance Tigat, Aragon, think of a Skeleton Trap at Diana, Skeleton Spell at Diana, Distractor and Defenses, Vagama Royal Chairman Keska Hagel taking. Eagle are Vinasha Latino, Royal Champion ability and I have a Royal Champion Taumat Avadiing inne. Iti Royal Champion Superior Tama Ethan Kesgag health taking. Our Sagana de Carla Deepu, Hetuing Kasuma, 3-star streak, aim pitim Randavagana, Tawat, Superima, attack, api venuing Aragana, Enava. Right then, try hard Davi Latina Vedicavada, Ilanga attack at Taragana. Iting Kingsman ge a 2-star again. Sampurnama. 3-star streak එක කැඩුනා හැබැයි කොමාරි කසුම නැවත වර කැලේ කන්නම 3-star එකට ගෙනාවා ඉතින් මම කලින් බොයි එක කිව්වා අපි වෙනුවෙන් අරගෙන යනවා කියලා ඉතින් අපි වෙනුවෙන් විතරක් නෙමෙයි සම්පූර්ණ එයාලගේ clan එක වෙනුවෙන්යි ඒ 3-star එක ගෙනාවේ ඉතින් අපි වෙනුවෙන් තමයි අපිවත් පිනවන්න තමයි ඉතින් කොමාරි queen charge එක මේ පැත්තෙන් තියත් කරගෙන තියෙන queen ඉදිරියට ගමන් කරන්නයි හදාන්නේ කෙලෙම town ලොය පැත්තට try hard අනිවාර්යෙන් මේක 3-star එකට ගෙනාවොත් ඊළඟ attacks වලින් යම් කිසි දෙයක් එයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන් Yamkisi Varadi Maxita Venda Pulan Kanda making Onama Hondama Kanda making Anivara Varadi Maxita Venama. The visiting up EA Udharna Daka Navi Kandam Sidona Varadi meeting Komari Ada Kaku 3-star Kelima Kasuma 3-star kidding Eden 1-star Sikarada Ada Superma 3-star Skokala ten eating Komari Flame Flinging Methan Value Gana Multidat Infonaga multi motor Samana multi motor Distract Velatin Tamat Active Lana Distract Karan Anivara Ethanity. Yam kisi deyak karanna puluwan vey e wage ma flame fling eka lassanam place vela thiyenne etenin walada peenawa multi motor ekada target novi itin komari hawk rider gena drop karama hawk rider yanne kelima cannon ekak patthara itin cannon ekak patthara gaman karunu right flame fling ekak harannet cannon ekak patthara motor ekak lassanam distract vela thiyenne etenin flame fling ekak ita amathara queen lassanam awashya karana tanata awilla thiyenne queen mollit ekata how weida mollit parata lak weida komari queen wizard tower ekak patthara gaman karunu eliyen ayida athulada athulada enna ona pote hariyata komari Right, Queen Arno Athurga Mancaranda, Queen Flame Figure Patra Haralatin, Invis Caragano, Queen, Enemy Sisical Luana, Enemy Sisical Talula, then King in the Patra, Idin Comari, King Avery Concala, then a King Tatan Velva Gandapuran, Flame Flinging Avilatina Kelima, Super Dragon, Kenek Super Dragon, Epatan Vinasa Canatra, the Queen Gabriel Concala, then a Molita Vinasa and Osara and a Queen, Molita drop down and Ayatra, the Lalo Camancana Basic Adula, Basic Itama Sulupamana, Tina Vinasa Caraganda, Ita Tamatara Kelima. Freeze Karagano, Eagle Arc Samaga, Multi Target Inferno, Eka Balance Keeper, Drop Karagano, Elia Flank, Ekon, Super Dragon Lassan, Mepat and Value Karagano, right time on a pain, a video, try hard maker, 3-star again, and the Yanni, eating Komari, Kingsman, Vitara Yetoda, Miskare, Madari, Kingsman, you know, 3-star, Vedela Tibunan, and Dangan, what a perfect boy, I get a end, Ida Tibuna, Komari, Lassan, Midira Gaman Karno, Balance Tigger, attending a bomb type of Vinasa Kaladeno, Emanang, try hard game. 3-star එකක් හැබැයි එයාගෙන් ජය සමරුමක් නැහැ. හැබැයි එයා හකුරු කැල්ලක් එක්ක තේ පෑන් පොඩ්ඩක් තොල ගාලා එයාට එක ලස්සනටම 3-star එකට අරගෙන එනවා. Right එමන නාවි කණ්ඩායමේ අවසන් ඇටැක් එක අරගෙන ඉන්නේ Klaus එවැගේම Klaus ගෙන තියෙන ආමි එක. නෙමේ spell slot එකදී අපි බලුවොත් කෙරිම lightning spells 10ක් සමග earthquake spells දෙකක්. Lightning spells 10ක් මොකටද? Earthquake spells දැන් මොකටද? Right. Rage spell tower විනාශ කර ගන්නවා. Lion spells pahak samaga earthquake drop karagena multi target inferno ekut etanin vinashayi. Ewa gama symmetrical base eka depattama eka samana. Etoka me patten eya karagena ithuru spells tika use karagena. Right emana Klaus awilla dena kelimma thirana karagena meka 3-star ekak karanoy kiyala. Idi meka Klaus 3-star ekak karot kelimma perfect 15-star boy ekakata giilla thiyenne. Etoka Navi kandama idin eyala 15-star ekakata giya kiyanne. ඉතින් අපේ ETX sports කන්නමඩ ඉදිරියට එන්න බෑ 3-star එකක් කරා තවසන් attack එක මොකද කියනවනම් Kingsman ගේ A 2-star එක හේතුවෙන් ඉතින් කොමාරි කැරගෙලා හැමතිස්සම එන්නේ Kingsman තමයි දැන් Kingsman තමයි මෙතනදී ඉර වෙලා ඉන්නේ ඉතින් කොමාරි Ice Golems ලා යනවා දැන් Queen ගේ පැත්තට town වල ලස්සන විනාශ කරගත්ත Sneaky Goblins උපකාරයෙන් Grand Warden උත් එදෙනේ වැළුවක් ගත්තා අපේ Grand Warden තව වැළුවක් ගන්න තිබුණා
රන්වඩ පීර වැඩ කියල ටවනුල්ලක බිම්මක සම් මුලත හම විනාශලගේ කොම කින් රොප කරන කින් ැලි තමත්න ඒගලාරග ටන කින්ට පුන් වැන්ට අදන කෙලිම පුෂ් කල ඒගල්ලාරග තියෙන තැනට පුන්ට තව පොඩි කාලක් අවශ කරන ඩිෆන්සක ගොල් ස්ටෝරජ්ක සෑමසිලු දම විනාශ කල තන ඒගලාරක කර පත් වඩ දිකොට අපි බලමුය කොමසිද වෙන කියලා ඉට තමතරව මින්ස එලියම් කලීන අප එක යෙදිලා ඉන්න ගොලම් කෙන ්‍රප් කරන මේ පැත්න රෝල් චම්පන ටයින් කරනවා ඒ ගොලම්ට වගම කින් ගැබලි කොන් කරන රයි කින් වාර්දා කරනවා කුයින්ට කලින් එතන ඉගලාටරි එකට ඉතිං මේවෙලක් කලවස්ක පසිද්ධ ගොලම් ස්කින් එක ඉතින් කොමරි කොලම් ස්කින් කින් ඉතාමත් විශාලයි ගොඩක් හිතාගෙන ඉන්න අලුත් කටකින් ගොලම් ස්කින්න එකෙදි කින් බලවත් කියලා නෑ එකම පායක තියන්නේ කොමරි ස්කින්නෙන් අපිට පෙන්න ඉතාමතය විශාලය කියලා කොමරි සුපනම බැලුවයක් කරගෙන තියන්න බේස්සගේ බ්‍රේක් ඩවන් කරගෙන තියෙන හැම පැත්තම ඒවගේම රෝල් චම්පියන් කින් ඩයිව එක කුයින් ඩයිවගෙන් සුපරයට මෙතන වැලුව කරගෙන තියෙන වගම කුයින්ගේ ඇබිලිට එක තවමත්තු ඒවගම බැලුන්සික දැන් ගමන් කරන කෙලිම මොල්ලිතක පැත්තර හිරෝස්ල ඒ පැත් ඉන්න ටිකට කෙලිම බැලුන්ස්වලින් විතරක්ම මේක විනාශ කරගන්න දහදන්නේ කොමරි රයි රෝල් චම්පියන් ඇබිලි එකත් යස් කරගත්තා රයිට් එමනං 15 ස්ටා පර්ෆෙක්ට බෝ එකක් නාවි කණ්ඩයමෙන් එකත් ක්ලවස්කෙන් ලස්සනම ටච්චයකින් ලස්සන ක්‍රියේටව් මාස්ට ටච්චකින් ත්‍රීස්ටායකින් කෙලින්ම 15 ස්ටා පර්ෆෙක්ට බෝ එකක් කෙලින්ම එකත් ප්ලේ ඔෆ් ස්ටේජ්ගේ ගෝල්ඩන් එඩිෂන් ටුනමට් එකේ රයිටඉති අන්තිම ටයක් එක දැන් අපි බලන්ට යන්න අල් මුවාලින් ඇවිල්ල තිනති අල් මුවාලින් මේ ත්‍රීස්ටායකට ගෙනවත් එයාල ඉතින් ගොඩ එන්ඩ බෑ මොකද කියරන ගැ ත්‍රිස්ටායකට අවුත් කෙලින්ම තරු දාහතරකින් අතර වෙන්න එක හේතු ඉතින් වලදන්න නැවතත් කියන කින්ස්මන්ගේ ටස්ටායක තම ඉතින් කොමරි අපි නිකමට අනුමානයක් කරොත් අපි නිකමට අන්නු කල්පනයක් කරොත් අනිවාරම ඒගේ කින්ස්වන්ගේ ඇටක ත්‍රීස්ටායක කුණා කියලා ඉති මෙතනද අල්මවාලින් අනිවාරන් ත්‍රීස්ටායක අවශ්‍ය කරනවා එහෙම ත්‍රීස්ටායකක් වුණොත් කෙලින්ම කන්දෑම් දෙකම තරු පාලක පර්ෆෙක්ට වෝයක කියට තමතොර කෙලින්ම කාලයෙන් එතකොට තීරණ වෙන්න කාලයෙන් ඉදිරියෙන් ඉන්න ETX කන්නායම ඒ සින්තිගේ ඒ වේගවත් හොකරට ඇටක් එක හේතුව ඉතින් කොමරි අවාසනාවන්තම සිදුවීම කැබැයිතින් කරන්න දෙයක් නෑ ඉතින් ETX කන්නම ඉදිරි එලියට ඉවත් වෙන්නේ නෑ කෙලින්ම නැවත යාලා එයි පාල ප්‍රගට්ටකින් ඉතින් අපට ඒ ඊළඟ දවස හෙට වෙනකොට බලාගන්න පුළුවන්වේ ඉතින් කොමරි ඉලෙක්ටරගන්ස දිරට ගමන් කරන්න රේජ් පෙල්ලක් අරගෙන වගේම ග්‍රන් ොන්න පිලිටින් ආර්ශ කරලා දුන්න ඊට අතමතුරව එනම කින් විනාශ කරන්න උත්සා කරනවා කුයින් කුයින් පැත විනාශක් කරදි කුයින්ට පුළන්ගේ පැත් ලීන කරන්න කෙල්ට ්‍රපත්දාන සිංගල් කෙලන් පෙල්ල දාන සිංගල් ටන් ෆොන ිස්ට කරන්න ඉට අතමතරව ඉලෙක්ටරගන්ස සුපිට වැලුව කරගන බේස කර ගමන් කරන ඉතින් කොමරි අප උපකල්පනලානුව අල්මවාලින් මේ ත්‍රීස්ටායකක්කර ජයග්‍රණය කරන තැනට එන්ඩ බොහෝ දුරට ඉට තිබුණන ඉතින් අල්මෝලින්ට පුළුවන් වේද මේ ත්‍රීස්ටායකටගේන්ඩ දිඒක තම අප අන්තිමටක්ෂලින් බලන්න හැම දිශම ඇබ කොමරි පේන විදියට අල්මවාලින් හිරවෙලාඉන්න හොඳටම හැබයිති සමාරක් විට එයාටදැන් කලගිරල තියෙන්ටත් පුළුවන් ඇගේ ඇටැක දැම්මකොලම ඇටැකමන් කරන්න කියලා ඒවගේ දෙයක් අයට හිතටත් පුළුවන් කොමරි එයාට සමාරක් විට අවස්සාදිල තිබුණ මේ ත්‍රීස්ටායට ගෙන්ට තිබුණ මොද කියෙන ඉතාමත් කලෝස් ඇටැක මේ එක වගේම ඒනවිදර මේ ත්‍රීසාය ගෙනියන්න පුල මොද කින්ග බල තමත් ඉතුර යගම ෙක්ට ්‍රගන් කෙන තමත් තුර එතන මැති වලව ගන කටසොට්ටගේ විනාශ කල දුන අනිවර මේ ත්‍රස්ටාර ගෙන්ට පුළුවන් ඉති කටසොට්ටක කෙස් ගහක හෙල්තගේ තියන්නේ රයිට කටසොට්ටක ඩොප්නවා ඉලෙක්ටෝ ්‍රගන් එතනින් විනාශ වෙද්දි ආපු ඒචයින් වැලුවකෙන් ඒ ලයිනිං ඉෆෙක්්ගෙන් කොමරි කින් ඇතන විනාශයක් කරන යගම ෆිනික්සින්න තමත්තාවති එක්බෝය තමත් ඉතුරු ඉතාමත් කලෝස ටැක් එකක් ඉති සමාරක් විට ත්‍රීස්ටායකක් කින් මේ අවසාන කරන්න ඕනේ කියලා තිබුණලන් සමරක්කට ඇල්මවාලින්න එක ත්‍රීස්ටා කරන්න බෝදුරට ඉට තිබුණා ඇබති එක කියන්න බෑ ඒ ඉතින් තියන තත්වයනුව ඉන්න පීට නෑනුවයි හැමදයම තියෙන වෙන්නේ වගම සිංගටයිටන් ෆෝන එක මෙතන තවමත් අවතියන් තියෙනවා ඉති ඒක ළඟට ලංවෙන්ට බෑ කිසිම ටූපයකට මොක දෙයාගව ස්පෙල්ස් මොකුත් නෑ කොමරි අවාසනාවන්ත සිදුවීමක් අපි කැමතිම කණ්ඩාම් දෙකක් අපි විතරක්න මේ මුළු ලෝකෙම කැමති මේ කණ්ඩාම් දෙකටම ඒගේම අපි මේ බලපු අද බලපු මේ වෝස්තුන විශේෂ වෝස්තුන මොද කියනන කෙලින්ම කවුරු මොන්නක් අලුත් කණ්ඩාම ඇවෙල්ල මේ කොලිෆයි රවන් සලින් කෝමරි සිලෙක්ටල ඉදිරයට ආවත් අවසානයේද ඉතුරු වෙන්නේ ට්‍රයිබ් ගේමින් ETX නාවි කණ්ඩාම කලින් කුයින් වෝගස්ලා ක්ලස් චෑම්ස් ඒවගේ කණ්ඩායම් කලින් අපේ 2022 ලෝක කුසලානේ හිටපු කණ්ඩාෑ මඉතින් කෝමරි නාවි කණ්ඩම ජයග්‍රණය කරනවා ඒ බෝය එක නාවි කණ්ඩම දැන් ඉදිරියට ගමන් කරනවා ඊළඟ වටයට කෙරින්ම ට්‍රයිබ් ගේමින් එක සටන් වදින්ට සුපිරිම බෝයකත් තියන්න අපිට හෙට බලන්ඩ ඒවගේම ඒගෙන් ජයගානය කරන කණ්ඩායම කෙලින් මනෝ ෆයිනස් වලට පරජන කණ්ඩාමනො පාලට
ලෝබ්‍රගටෙන් ඉදිරියට යන කණ්ඩායමත් එක්ක තරඟ වැදිලා නැවත වරක් chance එකක් අරගෙන උඩට ෆයිනල්ස් වෙනකන් ගමන් කරන්න. ඉතින් මම හිතනවා අද දවසේ post කරපු post තුනම ඔයාලා බලන්න ඇති කියලා. ඒ වගේම ඔන්න ඉන්නවා Klaus MVP. ඉතින් එයාගේ තමයි attack time එක අඩුම. ඉතින් හැමෝම වගේ 3 star කරාම ඉතින් MVP හැටියට එයාව තෝරලා තියෙන්නේ. එයාගේ attack time එක අඩු හේතුවෙන්. ඉතින් කොමාරි සුපිරම match එකක් අනිවාර්යම ETX sports සමග Navi කණ්ඩායම හෙට අපි බලමු මොකද සිද්ධ වෙන්නේ කියලා. මේ වීඩියෝස් ටික බලන අතරතුරදී ඔෆිෂියල් Clash of Clans channel එකේ යනවා කෙලින්ම playoffs rounds ටික අනිවාර්යෙන් ගිහලා බලන්න. මැචස් ටික පුළුවන් නම් විශේෂම අන්තිම ටික බලන්න. ඊට පස්සේ ඒකේ සිද්ධ වෙන හොඳම, ඒ කියන්නේ අනිවාර්යෙන් ෆිනෑලි එකත් සමග සෑම සියලු දැම්ම මම ඊළඟ දවසේ. එතකොට සඳුදා උදේ වෙනකොට ඔයාලට අරගෙන එන්නම්. එතකොට ඔයාලට මාත් එක්ක මේ මැචස් ටික නැවත වරක් බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති විදියට. ඉතින් කොහමද ඔයාලා පේනවා මේ දින ප්‍රකට් එක කලිම ට්‍රයිබ් ගේමින් වර්සස් නාවි කන්නම ඉදිරියට යන්නයි යන්නේ. නැවතවරක් අපි 2022 ලෝක උසනානේ ෆයිනල් එක බලන්නයි යන්නේ. ඒ වගේම සුයිස් රවුන්ඩ්ස් වලත් අපි දැක්කා ට්‍රයිබ් ගේමින් පරාජය කරනවා නාවි කණ්ඩායම. ඉතින් හෙට මොකකින් මොකක් වෙයිද කියලා අපිට හිතා ගන්න බෑ. රයිට් එමනම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.